මිනිස්සු තමන් වෙනස් වෙන්න ඕනේ කියලා තීරණය කරන අවස්ථා හතරකදී. එක, වෙනස් වෙන්න සිද්ධ වෙන තරම් වේදනාවකට ඒ පුද්ගලයා පත් වෙලා ඉද්දි. දෙක, වෙනස් වෙන්න හිතෙන්න ප්‍රමාණවත් තරම් මොටිවේෂන් එකක් දැනෙද්දි. තුන, වෙනස් වෙන්න තරම් දේවල් ඉගෙනගෙන තියෙද්දි. හතර, වෙනස් වෙන්න තරම් දේවල් එයාලට ලැබිලා තියෙද්දි. මේ වීඩියෝ එක අද බලන ඔබ මේ හතරෙන් එකකට අයිති වෙන අය. ඉතින් කෙනෙක් වෙනස් වෙන්න, අලුත් වෙන්න, දිරිමත් වෙන්න තීරණය කරන්නත් ලොකු පවර් එකක් එයාට තියෙන්න ඕනේ. ඒ උවමනාවට අපෙන් ඔබට සුබ පැතුම්. Congratulations.